කනෙක්ට් විත් චතුර YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වලා දෙන්න යන්නේ ගෙදරදීම අමු කහ උපයෝගී කරගෙන ගුණාත්මක කහකුඩු හදාගන්න පහසුම ක්‍රමයක්. ඇතැම් විට ඔබ මීට වඩා වෙනත් ක්‍රමයකට කහකුඩු හදාගන්න ඇති. කොහොම නමුත් මම මේ වීඩියෝ එකේදී පෙන්වලා දෙන්න යන්නේ මම නිවසේදීම කහකුඩු හදාගත්ත ක්‍රමය. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලට පෙන්වලා දෙනවා අමු කහ ග්‍රෑම් 250ක් උපයෝගී කරගෙන කහ කුඩු ග්‍රෑම් කීයක් හදාගන්න පුළුවන්ද කියලා. කහවලට තිබුණ ඉහළ මිලත් සමග බොහෝ දෙනෙක් පෞගය කාලේ නිවසේම කහ පැල කරගන්න පටන් ගත්තා. දැනට ඒ කහ පඳුරු සමහර විට ගලවන කාලය ලං වෙලා ඇති. සාමාන්‍යයෙන් කහ පැල කරලා කහ පඳුරක් ගලවන්න මාස 10ක වගේ කාලයක් ගත වෙනවා. කොහොම නමුත් කහ පඳුරක් ගලවන්න සුදුසුම අවස්ථාව වෙන්නේ කහ පඳුරේ කොළ මැලවිලා පඳුර මැරිලා යන ආසන්න අවස්ථාවේදී තමයි කහ පඳුර ගලව ගන්න සුදුසුම අවස්ථාව වෙන්නේ. ඉතින් මේ වගේ කහ පඳුරු ගලවන අවස්ථාවේදී ඔයා හොඳ වර්ධනය වෙන ලක්ෂණ පෙන්눔 කරන කහ බීජාංකුර සහිත කාල කීපයක් නැවත පැල කරගන්නත් වෙන් කරගන්න අමතක කරගන්න එපා. දැන් අපි බලමු එහෙමනම් අමු කහ උපයෝගී කරගෙන නිවසේදීම කහ කුඩු හදාගන්න ක්‍රමය මොකක්ද කියලා. ඉතින් මේකට මුලින්ම ඔයා කරන්න ඕනේ ගුණාත්මක අමු කහ සපයා ගන්න ඕනේ. ඉතින් මේ දිනවල වෙළඳපොලේ අමු කහ මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔබ දැනට නිවසේ කහ පඳුරු පැල කරලා තියෙනවා නම් ඉතින් ඒ කහ පඳුරු ගලවන මට්ටමට ලං වෙලා තියෙනවා නම් ඒ තුලින්දුත් ඔබට කහාල සපයා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මුලින්ම කරන්න ඕනේ මේ විදිහට අපි සපයාගත්ත කහාල හොඳින් සෝදා ගන්න එක. මේවයි තියෙන වැලි පස් ඉවත් වෙලා යන්න හොඳින් සෝද ගන්න ඕනේ. ඉතින් සෝදාගත්ත කහාල ඊළඟට ඔයා කරන්න ඕනේ මේ අලේ උඩ තියෙන මතු පිට තියෙන පොත්ත වගේ එක ඉවත් වෙලා යන්න පීයක් උපයෝගී කරගෙන මේ කහාල සූරා ගැනීම සිදු කර ගන්න ඕනේ. ඉතින් මේ විදිහට සූරාගත්ත කහාල ඊළඟට ඔයා කරන්න ඕනේ හොඳින් වතුරෙන් නැවතත් පිරිසිදු වෙන විදිහට සෝද ගන්න එක. ඉතින් ඊළඟට මෙන්න මේ කොටස තමයි වැදගත්ම කොටස වෙන්නේ. ඉතින් ඔයා දැන් මේ සෝදාගත්ත පිරිසුදු කරගත්ත කහාල ඊළඟට අපි මෙන්න මේ වගේ උපකරණයක් උපයෝගී කරගෙන සීන් වෙන ආකාරයට මේ කහාල අපි හූරා ගැනීම නැත්නම් ගා ගැනීම සිදු කරගන්න ඕනේ. ඉතින් මෙහෙම අපි කහාල ගාගන්නේ නැත්නම් හූරා ගැනීම සිදු කරගන්නේ මේ කුඩා කොටස් වලට කඩාගන්නේ අපිට කහාල තඹා ගැනීමේ පහසුවක් තියෙනවා. ඒ වගේමයි මේ නිසා අපිට කහ බොහොම පහසුවෙන් නිවසේදීම කුඩු කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් මේ ඔයාලා දකින්නේ මම මේ විදිහට සීන්ව සූරගත්ත අමු කහ. ඉතින් ඊළඟට ඔයා කරන්න ඕනේ මේ විදිහට අපි සීන්ව සූරගත්ත අමු කහ මෙන්න මේ වගේ ස්ටීමරයක් පාවිච්චි කරලා සාමාන්‍යයෙන් විනාඩි 3ක් 4ක් වගේ තම්බ ගැනීම සිදු කර ගන්න ඕනේ. ඉතින් ඊළඟට කරන්න ඕනේ මේ විදිහට ස්ටීම් කරගත්ත අමු කහ මේ වගේ ට්‍රේ එකකට දාලා පැය 4ක් 5ක් වගේ මද පවනේ වියලා ගැනීම සිදු කරගන්න. මේ තියෙන්නේ මේ විදිහට මම වේලගත්ත මද පවන වේලගත්ත අමු කහ. ඉතින් ඊළඟට අපිට පුළුවන් මේක හොඳ අවුව තියෙන ස්ථානයක තියලා සාමාන්‍යයෙන් දින 1ක් 2ක් හෝ 3ක් හොඳින් වියලා ගැනීම සිදු කර ගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ දිනවල හොඳින් අවුව පායන අවස්ථාවකදී නම් එක දවසකින් වුණත් අපිට මේක හොඳින් වේලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වේලගත්ත කහ කොටස් අපිට අතින් අල්ලලා පොඩි කරනකොට කර ගාලා නිකන් කුඩු වෙලා යනවා වගේ ඒ වගේ තත්ත්වයට ලක් වුණාට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා අපේ නිවසේම තියෙන බ්ලෙන්ඩරේ උපයෝගී කරගෙන මේ කහ කොටස් කුඩු කර ගැනීමට හැකියාව ලැබෙනවා.
එහෙම නැත්නම් ඔබේ නිවසේ ගල්වන් ගෙඩියක් වගේ දෙයක් තියෙනවා නම් එය උපකාරී කරගෙන අපිට මේ කහ කොටස් කුඩු කර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට සීන්ව අඹරගත්ත කහ කොටස් අපි කරන්න ඕනේ මෙන්න මේ වගේ උපකරණයක් උපයෝගී කරගෙන හලා ගැනීම නැත්නම් වෙන් කර ගැනීම සිදු කරන්න ඕනේ. ඉතින් තවදුරටත් කෙටලා නැති කොටස් තියෙනවා නම් ඒ කොටස් නැවතත් බ්ලෙන්ඩර් එකට දාලා කොටා ගැනීම සිදු කර ගැනීම සිදු කරන්න ඕනේ. ඉතින් දැන් මේ ඔයාලා දකින්නේ මම මේ විදිහට සකස් කරගත්ත ගුණාත්මක කහ කුඩු. ඉතින් අපි බලමු එහෙමනම් මේ අමු කහ ග්‍රෑම් 250කින් අපිට කහ කුඩු ග්‍රෑම් කීයක් වගේ හදාගන්න පුළුවන් වෙලා තියෙනවද කියලා. ඉතින් මේ වැඩේට මම මෙන්න මේ වගේ පොඩි තරාදියක් උපයෝගී කරගන්නවා. මේ තරාදියෙන් අපිට පුළුවන්කම තියෙනවා කුඩා ප්‍රමාණයක ග්‍රෑම් ගානක දෙයක් උනත් කිරා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බලන්න අපි අමු කහ ග්‍රෑම් 250කින් සකස් කරගෙන තියෙන්නේ කහ කුඩු ග්‍රෑම් 12ක් වගේ ප්‍රමාණයක් තමයි. ඉතින් මේ ප්‍රමාණය සමහරවිට තව ග්‍රෑම් එකක් හෝ දෙකක් අඩු හෝ වැඩි වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද අපි කහ සූරන අවස්ථාවේදී ඒ අපත යන ප්‍රමාණය අනුව ඒ පුංචි වෙනසක් සිදුවීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබට පැහැදිලි වෙන්න ඕනේ අපිට අමු කහ ග්‍රෑම් 250ක් යොදාගත්තොත් කහ කුඩු ග්‍රෑම් 12ක් වගේ තමයි ඉතින් හදාගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔබට නිවසට අවශ්‍ය කහ ප්‍රමාණය අනුව දැන් ඔබට පැහැදිලි නිගමනයකට එන්න පුළුවන් අමු කහ කොච්චර ඔබ මිලදී ගන්න ඕනද කොච්චර භාවිතා කරන්න ඕනද කියලා කහ කුඩු සකස් කර ගැනීම සඳහා. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් ඇති කියලා. මොකද මේ දවස්වල කහ වලට තියෙන ඉහළ මිලත් සමග ගුණාත්මක කහ නිවසේදී සාදා ගැනීම කියන්නේ ඉතාම වටින දෙයක්. මන්ද සමහරලාට අපි වෙළඳපොලෙන් මිලදී ගන්න කහ ගුණත්වයෙන් තොර වෙන්න පුළුවන්. සමහරලාට යම් යම් දේ කවලම් කරලා හදපු කහ වෙන්න පුළුවන්. ඉතින් මේ නිසා අපිට පුළුවන්කම තියෙන මේ වගේ නිවසේදීම කහ සාදා ගැනීම තුළින් ඉතාම ගුණාත්මක කහ සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් නිවසේදීම කහ සාදා ගන්න අවස්ථාවේදී ඔබට දැනේවි මේ කහ වලටම ආවේනිකයේ සුවඳ කොච්චරනම් හොඳට අපිට දැනෙනවද කියලා. ඒ විතරක් නෙමෙයි මේ නිවසේදීම සාදාගත්ත කහ අපිට එළවලු වලට එකතු කර ගැනීම තුළින් ඉහුම් පියුම් කටයුතු වලට යොදා ගැනීම තුළින් ඔබට දැනේවි ආහාරවල රසයක් වගේම ඒ ආහාර වලට අවශ්‍ය පහට ඊටාම සුළු කහ ප්‍රමාණයක් යොදා ගැනීම තුළින් ලබා ගන්න පුළුවන් කියන එක. ඉතින් එහෙමනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙන හැමෝටම ස්තුතියි. මේ වගේ ඔබට ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න කැමති නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙමනම් හැමෝටම සුබ දවසක්. වීඩියෝ එකත් එක්ක එකතු වෙන හැමෝටම ස්තුතියි. ඉතින් එහෙමනම් හැමෝටම සුබ දවසක්.